ඉතින් අපේ ගොවි මහත්තයා තාම මේ මෙව්ව කරනවා. මේ මේ අම්මත් තනකොළ ගලනවා. ඈ? ඔව්. මේ බලන්නකෝ අපේ ගොවි තාත්තා තාම වැඩ. අපේ නංගි බබා නම් තාම මේ වතුර කනවා. මේ අපේ අම්මා මේ හා වීඩියෝ කරලා ඇත්තටම. ඉන්නවා මේ බලන්නකෝ. එන්න නංගිත් එක්ක ෆොටෝ ගමු. නංගි මේ පැත්තට. මේ අපේ නංගි බබා. මේ ඉතින් හරි ලස්සන එළියක් තියෙන්නේ. හැබැයි වැහිකුළු පොටක් තියෙනවා. ඔය හරි තියෙනවා මේ. දැක්කද වෙනවද? හැබැයි ඇත්තටම මං හිතේ කළු තියෙනවද දන්නේ නෑ. ගොවි මහත්තයා තාම වැඩ. හරිනේ ගොවි මහත්තයා. ගොවි මහත්තයා. අර ඉන්නේ. හොඳ තැනකට කරන්න. අර ඉන්න පේනවා නේද ළමයි? අපේ ගොවි මහත්තයා. අර අර යන්නේ මෙහාට. එයා දැන් අර එහෙ. අර අර ඉන්න ගොවි මහත්තයා. දැන් ඉතින් අපේ ගයිස් අපේ 0.77යි. ඔයාලට ලුණු පැලැස් මොකද්ද මේ ලුණු පැලැස් ගන්න ඕන නම් නයි පැලැස් ගන්න ඕන නම් 077 56යි WhatsApp number එකට දාලා අපට කෝල් එකක් දීලා ගන්න ඕන නම් අපේ වත්ත හොඳම වත්තක් තියෙනවා අපේ. ඉතින් මේ බලන්න අපේ ගොවි මහත්තයා තාම වැඩ. ගොවි මහත්තයා. ආ පේනවනේ ගොවි මහත්තයා. ෆෝන් එක වැස්ස නෑනේ. අතනින් තියන් වැස්සක් ආවොත් ටක් ගාලා දුවලා ගන්න. ඉතින් අපේ ගොවි මහත්තයා තාම වැඩ. අර වෙනව නේද ගයිස්? කෝ? අන්න එතන. ෆෝන් එකේ බැටරි ලෝ. කමක් නෑ. තාත්තයි තාත්තා පව් නෑ..